ආයුබෝවන් කියලා ඔයාලා සෑම දිනම e-craft sub channel එකට සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට අරන් ආවා පරිගණකයක එදිනෙදා වැදගත් වෙන මූලික යෙදීම් කීපයක්. එහෙම නැත්නම් shortcut කීපයක්. අපි මේ පිළිබඳව කතා කරමු. මුලින් අපි බලමු file selection කරන ආකාර කීපයක් පිළිබඳව. සිලෙක්ට් කරගන්න කියලා මෙතන ආකාර තුනක් මම ඔයාලට විස්තර කරන්න යනවා. පළවෙනි එක තමයි මේ අපිට අවශ්‍ය ෆෝල්ඩර් එකට ගිහිල්ලා control A ඔබන එක ඉස්සෙල්ලා control ඔබලා පස්සේ A එක ඔබන එකෙන් මේකේ ඔක්කොම තියෙන දේවල් සිලෙක්ට් කරලා මේ විදිහට එනවා ඔයාලට. මේ පේනවා. ඒ වගේම තමයි අපිට තනින් තන තියෙන ෆයිල් අපිට සිලෙක්ට් කරගන්න ඕන නම් අපි කරන්නේ control ඔබාගෙන අවශ්‍ය image එකට ගිහිල්ලා click කරන එක. මෙන්න මේ විදිහට control ඔබා ගන්න ඉස්සෙල්ලා control ඔබලා click කරා. මෙන්න මේ විදිහට තනින් තන තියෙනවා ඔයාලට ඉක්මනින් මොන පාස්වෙන් select කරගන්න පුළුවන්. දෙවෙනි එක තමයි අනුපිළිවෙලකට තියෙන එක ළඟ තියෙන ෆයිල් සෙට් එකක් කොහොමද සිලෙක්ට් කරගන්නේ කියලා. මේකට පටන් ගන්න ඕන තැන ඉස්සෙල්ලා ක්ලික් කරන්න. ඊට පස්සේ shift එක ඔබාගෙන අවශ්‍ය තැනට යන්න. මම මේ ෆයිල් 4 මේ 5 සිලෙක්ට් කරන්න ඕනේ කියලා ගන්න. උදාහරණයක් විදිහට මේ 3යි දැන් මේකට එක ක්ලික් කරපුව ගමන් අනුපිළිවෙලට සිලෙක්ට් වෙනවා. ඊට පස්සේ ආයෙ ඔන්න control ඔබලා ආයෙත් අවශ්‍ය තැන් වලට ක්ලික් කරගෙන යන්න ඕන. ඉතින් selection එකේදී මෙන්න මේ වගේ දේවල් තමයි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. අලුතෙන් ෆෝල්ඩර් එකක් අපි ක්ලික් කරන්නේ control history එක ක්ලික් කරන්න. මේ වගේ තැනක අපි history එක ක්ලික් කරලා අනුපිළිවෙලට ගන්න control shift n. ඔය විදිහට ෆෝල්ඩර් ක්‍රියේට් කරලා දැන් අපි මේක රීනේම් කරගමු. ෆෝල්ඩර් 1 කියලා රීනේම් කරලා එන්ටර් කරගන්න. ඊට පස්සේ මේ විදිහට ඔයාලට මේ පේන විදිහට මේක රීනේම් වෙනවා. ඊට පස්සේ ඕනනම් ආයෙ අපිට පුළුවන් මේකට ෆයිල් කොපි කරන්න පුළුවන් ආකාර දෙයක් මෙතන තියෙනවා. එකක් අපිට ඕනේ ෆයිල් ටික මේ උඩින් මේ වගේ තැන් ක්ලික් කරන් යන්න. ඊට පස්සේ මේව ඇදලා දාන්නත් පුළුවන්. එතකොට වෙන්නේ මෙතන තියෙන එක move වෙන එක. ඒකෝල මේ ස්ථානයෙන් අයින් කරන කට් වීමක් තමයි අත්‍තරම් වෙන්නේ මෙන්න මේ විදිහට. ඒක අපිට වැරදුනා නම් එහෙම නැවත ආය කලින් තත්ත්වෙම යන්න control set ගන්න පුළුවන්. එතකොට ආයෙත් ඒ ෆයිල් ටික තිබ්බා වගේ මෙතන තියෙනවා. එහෙම නැත්නම් copy කරන්න ඕන නම් control ඔබලා ඊට පස්සේ ctrl කී ඔබලා C ඔබන්න. ඊට පස්සේ මේ ෆයිල් එකට යන්න ඇතුළට ෆෝල්ඩර් එකට එතනින් control V ඔබලා paste කරන්න. ෆයිල් එක view එක වෙනස් කරන්න ඕන නම් control ඔබලා mouse wheel එක උඩට හරි පහළට හරි ඔබන්න. එතකොට මේ view එක මේ විදිහට වෙනස් වෙනවා. දැන් අපි ආය කලින් ෆෝල්ඩර් එකට යමු. ඔයාලට යම් කිසි අවස්ථාවක ෆයිල් එක ප්‍රොපර්ටිස් බලන්න ඕන නම් ඔයා කරන්න ඕනේ ක්ලික් කරලා ෆෝල්ඩර් එකත් එක්ක එන්ටර් එක බලන්න. අපි බලමු මේත් එක්ක මම තව ෂෝට්කට් එකක් කී එක ඉස්සෙල්ලා ඔයාලා ඉමේජස් සිලෙක්ට් කරගන්න. අපි මූව් කරන්න යන්නේ ඕන ඉමේජස් ටිකක් සිලෙක්ට් කරගමු. අපි මේ වගේ ඉමේජස් විතරක් සිලෙක්ට් කරගමු. ඊට පස්සේ ඔයා කරන්න ඕනේ ctrl එකත් එක්ක exo ගන්න ඕනේ. ඔන්න ඔය විදිහට තුල එක කට් වෙනවා. ඊට පස්සේ මේ ෆෝල්ඩර් එකට ගිහලා අපි paste කරමු. ඊට පස්සේ මෙතනදී කලින් වගේම ctrl එකත් එක්ක v ඔබු ගම මෙතන paste වෙනවා. මේ කියලා දුන්නේ ඇදින් ඔයාලට මේ ආකාරයෙන්ම
ටෙක්ස්ට් සිලෙක්ට් කරන්නත් යොදා ගන්න පුළුවන්. වර්ඩ් එකේ කොහොමද කරන්නේ කියලා ඔයාලට කියලා දෙන්න. අකුරෙන් අකුර මෙන්න මේ විදිහට සිලෙක්ට් කරගන්න. මේක මම කරන්නේ shift එක ඔබාගෙන එකින් ඔබනවා දකුණට තියෙන arrow key එක. ඒ වගේම control shift එක ඔබාගෙන දකුණට තියෙන arrow key එක press කරන්න. මෙන්න මේ ආකාරයට. මෙතනින් control CTRL එක press කරගෙන ඒක ගොත් එහෙම ඒ වගේම ඔක්කොම ආයෙත් සිලෙක්ට් කරගන්න පුළුවන්. ඊට පස්සේ ප්‍රියම් ඩෙස්ක්ටොප් එකට ගිහින් මේ තමයි shut down කරන option තියෙන තැන මෙතනින් යන්න පහළට ගිහිල්ලා මෙතන start එක එහෙම නැත්නම් Windows logo එක තියෙන තැනට ගිහිල්ලා තන තියලා left click නෙමෙයි right click කරන්න. right click කරාට පස්සේ මෙතන ඔයාලට මේ පේනවා options වගේක්. apps and features, mobility center, power options ඒ වගේ පහළට ගොඩක් තියෙනවා. මෙතනින් ඔයාලට කෙලින්ම මෙතනින් ඕන shut down sleep ඒ option ටික මෙතන ඔයාලට මෙතන තියෙනවා. Windows key එක R ඔබන්න මෙතනින් run එක එනවා. මෙතනින් ඔයා type කරන්න DXDIAG කියලා DirectX diagnostic tool එක එනවා. මේ තියෙන්නේ diagnostic tool එක. මෙතනදී ඔයාලට වෙනවා computer name එක Windows operating system එක Windows 10 Pro 64 bit එකක් තියෙන්නේ මේකේ. ඔයාලට ගොඩක් වෙලාවට ඕපන් වෙනවා ඕන වෙනවා බලන්න. මොකද්ද මේකේ අපි install කරලා තියෙන Windows architecture එක. මේක ඇවිල්ලා 64 bit architecture එකෙන් තමයි තියෙන්නේ. ඒකට ගැලපෙන විදිහට තමයි ඔයාලා software install කරනකොට කරන්න ඕනේ. ඒ වගේම මෙතන මේකේ system model එක මේක තමයි ඔයාලගේ model එක ඉන්නේ Dell එකේ මෙන්න මේ කියන system model එක මේ manufacturer Dell විදිහට මෙතන ඉන්නවා. ඊට පස්සේ BIOS update කරලා තියෙන දවස් processor එක මෙන්න මෙතන i7 කියන එකේ 55.2U කියලා තියෙනවා. මෙතන 55 කියන මෙන්න මේ CPU number එකක් තමයි මේ තියෙන්නේ. එතකොට මේ 5 කියන්නේ 5කින් පටන් ගන්නවා කියලා කියන්නේ මේක ඇවිල්ලා 5th generation එකකින් පටන් ගන්න එක 2.4 GHz තියෙන එක. මෙතනින් ඔයාලට තියෙන්නේ මේකේ install කරලා තියෙන සම්පූර්ණ memory එහෙම නැත්නම් RAM ධාරිතාව තමයි මෙතනින් තියෙන්නේ. මේකේ DirectX version එක DirectX 12 තමයි මේකේ දැනට පාවිච්චි වෙන්නේ. එතනින් එහාට ගියාම display එකට ගියාම display එකේ දෙකක් පාවිච්චි වෙනවා. මේ එකක් තමයි අපේ integrated graphics එක, අනිත් එක separated. ඒ වගේම render එකට ගියාම මෙතන අපි install කරලා තියෙන separate feature එකේ විස්තර ටිකක් මෙතන ඔයාලට බලා ගන්න පුළුවන්. එතකොට මේ sound input devices කොච්චර මේකට attach කරලා තියෙනවද කියලා මේ විස්තර ටික ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මම තව utility manager එකට යනවා. system configuration utility එකට මේකට යන්න Windows එකත් එක්ක R ඔබන්න ඊට පස්සේ මෙතන ගහන්න ms config කියලා. මෙතනින් කරන්නේ Windows එහෙම නැත්නම් අපි install කරලා තියෙන OS type තමයි මෙතන පෙන්නන්නේ. මේ තියෙන්නේ operating system දැනට run වෙන Windows 10 operating system එක. ඒ වගේම තමයි ඔයාලා මෙතන dual boot වගේ කරනවා නම් එහෙම OS අපිට එකට වඩා වැඩි ප්‍රමාණයක් තියෙනවා. මේකත් මෙතනින් list වෙනවා. මෙතනින් ඔයාලට තව දෙයක් බලා ගන්න පුළුවන්. මේ safe boot කියන එක Windows 10 වලදී වෙනම enable කරන්න ඕනි. ඒකත් කරන්න මෙන්න මේ system configuration කියන එකේ boot tab එකේ එතන safe boot එක on කරාම තමයි ඔයාලට F8 key එක ඔබලා safe mode එකට යන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේක ටිකක් advanced option එකක්. safe boot එහෙම on කරගන්න ඕන වෙන කට්ටියට වෙන්නපු දෙයක් මේක. තව shortcut key එකක් ඔයාලට කියලා දෙන්න. Windows Explorer on කරගන්න මේකට Windows key එක press කරගෙන E එක ඔබන්න file explorer එක open වෙයි මෙන්න මේ විදිහට. තවත් tip එකක් දෙන්නම්. ඔයාලට මේක නම් ගොඩක් වැදගත් වෙයි programmersලාට. ඒ ගොඩක් වෙලාවට CMD එක අවශ්‍ය තැනකදී ගිහිල්ලා අපිට අවශ්‍ය location එකට ගිහිල්ලා command prompt එක ගන්න ඕන නම් මෙතන එකපාරක් click කරන්න මේ address bar එකේ.
ක්ලික් කරලා එතනින් ගහන්න CMD කියලා ගහලා එන්ටර් කරන්න. මෙතනදී විශේෂත්වය තමයි අපිට මේක change directory ගහලා අදාළ තැනට යන්න ඕනේ නැහැ. මේ කෝඩ් කරලා යන්න ඕනේ නැහැ. කෙලින්ම address bar එකෙන් අවශ්‍ය ස්ථානයට මේ වගේ යන්න පුළුවන්. ඔයාලගේ ලැප්ටොප් එකේ lid එකෙන් වහනකොට ස්ලීප් වෙන්න බලනවා. එහෙම නැත්නම් ඒකට කොහොමද පිළියම් යොදන්නේ කියලා මම ඔයාලට කියලා දෙන්නම්. ඒකට මේ මෙන්න මෙතන මේ බැටරි අයිකන් එකේ මෙතන පෙන්වෙන්නේ නැත්නම් මෙතනින් ගිහිල්ලා ගන්න අදාළ අයිකන් එක. එතකොට මෙතනින් right click කරන්න. එතනින් යන්න power options කියන එකට. එතකොට මේකෙන් කියන්නේ lid එක වහනකොට මොකක්ද වෙන්න ඕනේ කියලා. මෙතනින් අපිට ඒ අදාළ command එක දෙන්න තියෙනවා. මම මෙතන නම් දීලා තියෙන්නේ do nothing කියන එක. ඒකට මුකුත් කරන්න ඕනේ නැත්නම් close and lid එක close කරනකොට මුකුත් කරන්න ඕනේ නැත්නම් do nothing කියලා දෙන්න. එහෙම නැත්නම් මේ මෙතන තියෙන option එක මෙතනින් දෙන්න පුළුවන්. මෙතනින් දීලා මේ කරපු change එකට අදාළ save changes එක දෙන්න. Windows Q එකෙන් applications search කරන්න. ඊට පස්සේ monitors වෙනස් කරන්න ඕන, displays වෙනස් කරන්න ඕන. Windows key එකයි P එකයි දෙන්න. මේ වගේ duplicate screen එක කරනවා accent කරනවා කියලා තෝරන්න වෙනවා. project වලින් තවත් option එකක් ඔයාලට කියලා දෙන්න. මේකට connect කරලා තියෙන storage එක maintain කරගන්න විදියක් ගැන. එතනින් යන්න disk management එකට. මෙතනින් ඔයාලට connect කරලා තියෙන සියලුම disk වල දත්තයන් මෙතන පෙන්නනවා. තව ටිකක් ඔයාලට කියලා දෙන්න. open වෙලා තියෙන apps අතර කොහොමද මාරු වෙන්නේ කියලා නැත්නම් slide වෙන්නේ කියලා මේකට alt එක ඉස්සෙල්ලා ඔබලා දෙවෙනුවට tab එක ඔබන්න. මෙන්න මේ විදිහට ඔයාලට open වෙලා තියෙන ඒවාත් එක්ක මෙහෙම move වෙන්න පුළුවන් වෙයි. ඔයාලට machine එකෙන් log out වෙන්න ඕන නම් ඉක්මනින් මොකක් කරන්න ඕනේ? Windows key එකත් එක්ක login එක log ගාම ඔයාව sign in screen එකට ඔයාව මෙන්න මේ විදිහට ගිහින් යන්න. screenshot එකක් අවශ්‍ය නම් Windows key එකත් එක්ක print screen එක ඔබන්න. මෙන්න මේ විදිහට screenshot එක වදී full screenshot එකක් වදින්නේ. ඉතින් මේ screenshot එක save වෙන්නේ pictures වල screenshots කියලා වෙනම folder එකක් හැදෙනවා. මේ folder එක ඇතුළට ගිහලා ඔයාගේ screenshot එක බලා ගන්න පුළුවන්. එහෙනම් යාළුවනේ මේ තමයි මගේ වීඩියෝ එකේ අවසානය. ඔයාලටත් මේ shortcut එහෙම නැත්නම් මේ යෙදීම් යොදාගෙන එදිනෙදා වැඩ පහසු කරගන්න පුළුවන්. ඔයාලට මොන හරි ගැටලු තියෙනවා නම් ඒවත් පහල කමෙන්ට් කරන් යන්න. ඒ වගේම යෝජනා චෝදනා තියෙනවා නම් ඒවත් පහල කමෙන්ට් කරන් යන්න කියලා ඉල්ලලා සිටිනවා. e-craft sub channel එකට එකතු වෙන ඔයාලා සෑම දිනාටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරමින් මම මේ වීඩියෝ එක මෙතනින් අවසන් කරනවා.